SLD video එක YouTube channel එකේ තවත් වීඩියෝ එකක තමයි අද මේ ඔයගොල්ලෝ තුලන්නේ. ඉතින් මේ වීඩියෝ කතා කරන්න යන්නේ සුපිරි mobile screen recording app එකක් ගැන. ඉතින් වීඩියෝ එක යන කලින් කියනවා පහළ තියෙන subscribe button click කරලා ඊට පස්සේ bell icon එක notification all එකට දාලා තියාගත්තොත් තමයි මේ වගේ වීඩියෝස් අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. මේ වගේ මේ තියෙන අපේ social media මේවත් අපි follow කරන්න මතක කරන්නපා. පහළ description එකේ තියෙන අපේ Telegram group එකට සහ WhatsApp channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මේකෙති අපිට මේ ඇප්ලිකේෂන් එක Google Chrome එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ. මොකද මේක Play Store එකේ වැඩි හොයාගන්න නැහැ. ඒ වුණාට ඒක ප්‍රශ්නයක් නෑ. මේ ඇප්ලිකේෂන් එක හොඳ ඇප්ලිකේෂන් නෑ. මේක මම link එක comment section එකේ pin කරලා තියන්නම්. මෙන්න මේක තමයි ඇප්ලිකේෂන් එක screen cam screen recorder කියන මෙන්න මේ ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරලා install කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක ඩවුන්ලෝඩ් කියලා මෙතනින් ඔයාලට පේනවා ඇති. ඉතින් ඒ විදිහට මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ මෙන්න මේ විදිහේ ඇප්ලිකේෂන් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් මේක ඕපන් කරගන්නවා. ඕපන් කරද්දී සාමාන්‍ය විදිහටම අනිත් ඇප් වගේම මෙන්න මේ වගේ storage permission ඒ දේවල් ඉල්ලනවා. ඉතින් ඔයාලට මේ permission ටික දෙන්න වෙනවා. ඉතින් මේ විදිහට permission ටික දුන්නාට පස්සේ ඔයාගෙන් අහනවා මෙන්න මේ විදිහට දේවල් කීපයක් මෙන්න මේ විදිහට තියෙනවා. මෙතන ඔයාලට resolution එක select කරන්න පුළුවන්. මෙතන මගේ දැන් පෙන්නන්නේ 360යි 720යි. ඉතින් මොකද ඔයාගේ phone එකේ තියෙන උපරිම resolution එක තමයි මෙතනින් පෙන්නන්නේ. ඉතින් මගේ phone resolution එක තියෙන 720 නිසා මට වෙන්නන්නේ 720. ඉතින් මම දැන් මේ විදිහට 720ම select කරගත්තා. ඒ වගේම frames per second කියලා තියෙනවා. ඒ කියන්නේ FPS. ඉතින් FPS වලට තියෙනවා මෙන්න මෙතන 25 30 60. ඉතින් මීට වඩා වැඩි වෙන්න අඩු වෙන්න පුළුවන් ඔයාගේ phone module එක අනුව. phone module එක අනුව. ඉතින් ඒකෙදි ඔයා කැමති විදිහට ඒක හදාගන්න පුළුවන්. දැන්ට මම දාලා තින්නේ 30 frames. ඒ කියන්නේ FPS 30ක් දාන්න තියෙන්නේ. අපිට ඕන 60 කරගන්න පුළුවන්. අපි බලමු 60ට දාලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති bit rate කියලා තියෙනවා. bit rate කියන එකේ මෙතන good කියලා තියෙනවා. ඔයාලට පේනවා ඇති 6.8 කියලා. ඉතින් ඔයාගේ මේ විදිහට good කියලා very low ඒ විදිහට තියෙනවා excellent warning කියලා. ඉතින් මෙතනදී අපි මෙන්න මේ good කියන එකේ තියාගත්තොත් අවුලක් නැහැ. හැබැයි මෙන්න මේ 12 megabit කියන එකට දාගන්නවා මම. මොකද excellent කියලා තියෙන්නේ මෙතනදී. මෙන්න මේ 12 megabit කියන එක. ඉතින් මෙතනදී warning කියලා තියෙනවා. ඉතින් ඒ දෙක ඔයාලට කැමති නම් දාලා record කරලා test කරලා බලන්න පුළුවන්. මොකද ඒකෙදී සමහරවිට phone එක lag වෙන්න පුළුවන්. ඔයාගේ screen recording එකත් එක්ක ඔයා මොනවාද record කරන්න කියන එක අනුව. ඒ කියන්නේ ඔයා game එකක් වගේ record කරනවා නම් ටිකක් screen එක ඒ කියන්නේ phone එක lag වෙන්න බලයි. එහෙම නැතුව පොඩි වැඩක් රෙකෝඩ් කරන්න නම් ඒක ලොකු අවුලක් නැති වෙයි. ඊට වඩා ගොඩක්ම හොඳයි මෙන්න මේ excellent කියන එක දාගන්න එක. ඒකෙදිත් ඔයාගේ ෆෝන් එකේ performance අනුව lag වෙන එක තීරණය වෙනවා. එහෙම වුණොත් ඔයාලට වෙන්නේ මෙන්න මේ 9.8 megabit එකට දාලා හරි good කියන condition එක. ඒ කියන්නේ 6.8 කියන megabit එකේ දාලා තියලා පොඩක් ටෙස්ට් කරලා බලන්න මොකක්ද වෙන්නේ කියලා. ඉතින් ওই විදිහට ඔයාලට මේකෙදී bitrate එක select කරන්න පුළුවන්. මේකෙදී මේ bitrate එක අඩු වැඩි වීමෙන් වෙන්නේ ඔයා bitrate එක ගොඩම අඩු කරොත් ඔයා screen එක එහෙම slide කරලා ඒ කියන්නේ ඔයාගේ screen එකේ frames එහෙම යනකොට නිකන් blur වෙලා වගේ ගතියකින් තමයි යන්න ගන්න. ඉතින් ඒක අඩු කරගන්න තමයි මෙන්න මේ bitrate එක අඩු වැඩි කරගන්න. ඉතින් මේකේ වැඩිම විදියට දාලා තියෙන එක තමයි ගොඩක් හොඳ. එතකොට ඔයාලට ගොඩම quality විදියට screen එක record කරන්න පුළුවන්. හැබැයි ඔයාගේ phone එකේ performance අනුව ඒක බලපානවා. ඒක නිසා ඔයා අනිවාර්යෙන් ඒක ඔයාගේ phone එකේ performance අනුව ඔයා ටිකක් test කරලා bitrate එක අඩු වැඩි කරලා ඔයාට හරියනම් bitrate එක දාගෙන බලන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන පල්ලෙහා තියෙන orientation කියලා. මෙතනදී portrait landscape කියලා තියෙනවා. ඔයාලට portrait විතරම record කරන්න ඕනේ. ඒ කියන්නේ phone එක කෙලින් අත තියාගෙන විතරම record කරන්න ඕනේ. ඔයාලට portrait දාන්න පුළුවන්. එහෙම නැත්නම් landscape නම් ඒ කියන්නේ ඔයා ගේම් එකක් වගේ record කරනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ landscape කියන එකට දාගන්න. ඒ එහෙම නැතුව ඔයාලට මේ දෙකම අවශ්‍ය වෙන වෙලාවල් එනවා නම් ඔයාලට පුළුවන් මෙතන කෙලින්ම auto කියන එකේම තියලා තියන්න. එතකොට එයා අවශ්‍ය විදියට එයාගේ orientation එක හදා ගන්නවා. මමත් දැන් මෙතන auto කියන එක තමයි දාලා තියාගන්නේ. ඉතින් audio source කියන එකට ඔයාගේ මෙතන පෙන්නනවා mic කියලා තියෙනවා. ඒ වගේම internal audio with mic කියලා තියෙනවා. ඒ වගේම internal audio කියලා තියෙනවා. ඉතින් මෙතන උඩින්ම non කියලා පෙන්නන්නේ ඔයාගේ කිසිම audio එක record වෙන්නේ නැහැ. mic කියන එකෙන් වෙන්නේ ඔයාගේ external mic එක. ඒ කියන්නේ ඔයාගේ phone එකේ තියෙන mic එකෙන් ඔයා කතා කරන එක මොන හරි කතා කරනවා මොන හරි දෙයක් තමයි record වෙන්නේ.
ඒ වගේම ඉන්ටර්නල් ඔඩියෝ විත් මයික් කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔඩියෝ එකත් එක්කම ඔයාගේ එළියේ තියෙන මයික් එකකිනුත් කතා කරන දේවල් මේකට රෙකෝඩ් වෙනවා කියන එක. ඉතින් ඊට පස්සේ තියෙන ඉන්ටර්නල් ඔඩියෝ කියන එකේදී ඔයා කතා කරන දේවල් කියන්නේ මයික් එකෙන් මුකුත් රෙකෝඩ් වෙන්නේ නැහැ. ඔයාගේ ෆෝන් එක ඇතුලේ කියන්නේ ෆෝන් එකේ තියෙන සවුන්ඩ් විතරක් රෙකෝඩ් එක තමයි වෙන්නේ. හැබැයි මේකෙදි මෙන්න මේ ඉන්ටර්නල් ඔඩියෝ කියන එක රූට් කරලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ රූට් ඔප්ෂන් එකක් විදිහට තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක රූට් කරන්න ඕනේ මේක ඉන්ටර්නල් ඔඩියෝ ටික් එක දාගන්න. ඉතින් එහෙම නැතුව ආට නෝමල් ඔරිජිනල් ෆෝන් යන්න. ඒ කියන්නේ කම්පැනි තාම ෆැක්ටරි කන්ඩිෂන් තියෙන ෆෝන් යන්නම් ඔයාට මේක පාවිච්චි කරගන්න බෑ. හැබැයි ඔයාට ඉන්ටර්නල් ඔඩියෝ විත් මයික් කියන එක උනන් දෙන්න පුළුවන්. ඉතින් ඒකදී ඔය වෙන මයික් එකේ රෙකෝඩ් වෙනවා සහ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔඩියෝ එකත් රෙකෝඩ් වෙන එක. ඉතින් ඔයාට පුළුවන් ඒ තුනත් මෙතන නොන් කියන එක මයික් කියන එක ඉන්ටර්නල් ඔඩියෝ විත් මයික් කියන තුන තමයි ඔයාට පාවිච්චි කරගන්න වෙනවා ඔයාට නෝමල් ෆෝන් එකේදී. ඉතින් ඔයාට පුළුවන් කැමති විදිහට ඒ තුන පාවිච්චි කරලා බලන්න. මම දැනට මෙතන මයික් කෙනෙක් ඕනනම් දාගන්න පුළුවන්. එතකොට ඔයාගෙන් allow කරන්න permission ඉල්ලලා ඒව allow දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ පෙන්නන audio bit rate එක එක 320 වගේ දාලා තියෙන එක ගොඩක් හොඳයි. ඒ වගේම audio channel එක මොනෝද ස්ටීරියෝද කියලා තියෙනවා. ඉතින් මම මෙතනදී මොනෝ තමයි දාලා තියන්නේ දැනට. හැබැයි ඔය ගේම් එකක් වගේ රෙකෝඩ් කරනවා නම් ඔයා මේක ස්ටීරියෝ කියන එකට දාගන්න. මොකද ගේම් එකේ එක පැති වලින් ඇහෙන සවුන්ඩ් වෙනස් වෙන නිසා. ඒ කියන්නේ සමහරවිට වම් පැත්තෙන් කවුරු ඒවා හිතමුකෝ අපි ෂූටින් ගේම් එකක් කියලා. එතකොට ඒ ෂූට් කරද්දී වම් පැත්තෙන් ඇහෙන සද්ද වම් පැත්තෙන් ඇහෙන්න ඒ දේවල් ටික රෙකෝඩ් වෙන්න නම් ඔයා ස්ටීරියෝ දාලා තියෙනවා. මොනෝ දාලා තිබුණොත් ඒ ටික එකම විදිහට තමයි ඇහෙන්නේ ස්පීකර්ස් දෙකෙන්ම. ඒක නිසා ඔයා ස්ටීරියෝ දාගන්නවද මොනෝ දාගන්නවද කියන එකත් ඔයා තීරණය කරන්න ඕනේ. ඉතින් ස්ටීරියෝ දාලා තිබිලා ඔයා නිකන් නෝමල් මයික් එකකින් වගේ කතා කරනවා නම් පොඩි සමහරවිට සමහර වෙලාවල් වලට ස්පීකර් එකේ එක පැත්තකින් විතරක් ඇහෙන්න ගන්නවා. ඒ වගේ ප්‍රශ්න වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාට එඩිටින් සොෆ්ට්වෙයාර් එකකට දාලා මේක මොනෝ කරලා ගන්න වෙනවා. ඒ නිසා තමයි මම කියන්නේ අනිවාර්යෙන් රෙකෝඩ් කරන්න කලින් මේ සෙටින් හදාගන්න මොනෝත් දාන්න ඕනේ ස්ටීරියෝත් දාන්න ඕනේ කියලා තීරණය කරලා ඒ වගේම ඊට පස්සේ තියෙනවා audio sampling rate කියලා. ඉතින් මේකේ දැනට තියෙන්නේ 48යි කිලෝහර්ට්ස් විදියට. ඒ කියන්නේ මේකේ තියෙන උපරිම audio sampling rate එකට තමයි දාලා තියෙන්නේ. ඉතින් ඒක ඒ විදිහටම තියන්න කියලා කියනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති used for floating controls කියලා තියෙනවා. enable target tabs කියලා තියෙනවා. enable target tabs කියලා තියෙනවා. ඒ වගේම use for floating controls කියන්නේ මේක දැම්මම මෙන්න මේකට permission ඉල්ලයි. ඒ permission එක allow කරලා ඔයා back වෙන්න ආයෙත් back කියලා ඉවරලා මෙන්න මේ විදිහට දාගත්තාම ඔයා screen recording එක on කරාම ඔයාට බලා ගන්න පුළුවන් floating controls ටිකක් තියෙනවා. ඒ කියන්නේ පොඩි option ටිකක් ඔයාට බලා ගන්න පුළුවන්. මම ඒක පෙන්නන්නම්. ඉතින් ඒ ටික තමයි සරලවම ඔයාට තියන්නේ හදාගන්න. ඔන්න ඔය විදිහට මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද මේකෙදි රෙකෝඩ් කරන්න කියලා. ඔයාලට රෙකෝඩ් කරන්න තියෙන්නේ මෙන්න මෙතන පල්ලෙහා පේනවා ඇති කැමරා අයිකන් එක බටන් එක. මෙන්න මේකට ටච් කරගන්න තමයි තියෙන්නේ. මේකට ටච් කරගත්ත ගමන් ඔයාගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙන්න ගන්නවා. එහි මේ විදිහට ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙද්දී ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මම floating controls කියන එකට දාගත්තාම මෙන්න මේ වගේ ෆ්ලෝට් වෙන කන්ට්‍රෝල් එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේකේ play pause button දෙකක් තියෙනවා. එකකින් ඔයාලට වෙන්නේ pause කරගන්න පුළුවන් වීඩියෝ එක. එහෙම නැත්නම් වීඩියෝ සම්පූර්ණයෙන්ම නවත්තලා දාන්න ඒ වගේ දේවල් ටික කරගන්න පුළුවන්. ඇප් එකට එන්නේ නැතුව. හැබැයි මේක මේ විදිහට සයිට් එකෙන් ඔයාගේ floating button app විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ screen recording app එක ඔයා use කරන්නේ. මොනවාරි ගැටලු ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න කියලා කියනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි මේ ඇප්ලිකේෂන් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ වීඩියෝ කතා කරන්න තියෙන. වීඩියෝ එක හොඳයි කියලා අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න මේක ඕන. දැන් යාළුවෙක් ඉන්නවා. අනිවාර්යෙන් යට දැනගන්න ෂෙයා කරන්න මතක් කරන්න. පහළ තියෙන subscribe button click කරලා ඊට පස්සේ බෙල් එකනේ notification all වලට දාලා තියාගත්තොත් තමයි මේ වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන අපේ social media මේවත් අපි follow කරන්න මතක් කරන්න. පහළ description එකේ තියෙන linkings අපේ Telegram group එකට සහ WhatsApp channel එකට join වෙන්න අමතක කරන්න එපා. එහෙනම් අදට සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.